සාකච්ඡා කරන්නේ Nextion Display එකක්, Arduino Board එකක් සහ GSM Module එකක් කනෙක්ට් කරලා කොහොමද අපේ mobile phone එකකට text message එකක් යවන්නේ කියලා. මෙතනදී මම text message එකක් යවන්නේ Nextion Display එක හරහා type කරලායි. මම මුලින්ම මෙන්න මේ විදිහට message app එකට එනවා. මෙතනදී තමයි මම message එක type කරන්නේ. මම මුලින්ම message එක යවන්න ඕනි කෙනාගේ number එක උඩින් තියෙන text field එකේ type කරනවා. ඊට පස්සේ තමයි අපිට අවශ්‍ය කරන message එක පහලින් තියෙන text field එකේ මෙන්න මේ විදිහට type කරන්නේ.